හරි, යන්තම් හරව ගත්තා. දැන් බලමු. දැන් ආපහු යන්න පුළුවන් නේ පල්ලමට. කන්දට පොඩි රිවර්ස් පාරක් ගහලා. කොහොමද කියලා. ක්ලච් එකත් යන වෙලත්. තද හිම තට්ටුවක් තියෙන්නේ. අදින්න නෑ නේ, හෙලවෙනවා විතරයි. ඕකේ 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 ඕකේ. මීටත් උඩ ගිහින් හරව ගන්නම බැරුව ගියොත් මොකද කරන්නේ? සොස් යනවද නැවත වතාවක්? නැත්නම් මේ එන වාහනවලට ඉඩ දීලා කවුද එතකොට මේ පාර දිගේ ගිහින් තියෙන්නේ? හොඳට දන්වැල් අනම් මනම් තියෙන අය තමයි නේ. බලමු. ආපහු යනවද? ආපහු ඉලක්කයකට නම් අතෑරලා ගිහින් නෑ. බෝ චුට්ටක් වෙලා නවත්තලා ඉමු. මොකක්ද දෙන අයිඩියා එක කියලා දැනගන්න. මීට උඩ තවත් මීට වැඩිය හිම තියෙන්න පුළුවන් පේනවා නේද? පල්ලෙහාට තියෙන හිම මේ හැම තැනම හිම.